Irshad Janaza Foundation and Education. News Alert. 2026 1ஆம் மாதம் 6ஆம் திகதி புளோட்டின் மார்க்கெட்டில் எரிந்த நிலையில் இருந்த சடலத்தை எமது ஹுசைன் ரஷாத் ஹாஜி அவர்கள் பிணவறைக்கு எடுத்துச் சென்றார்கள். 2026 2ஆம் மாதம் 10ஆம் திகதி இன்று இதுவரை அந்த பிணத்தை எடுப்பதற்கு யாருமே வராத காரணத்தினால் எமது ஹுசைன் ஹாஜி அவர்கள் அதனை எடுப்பதற்காக பல முயற்சிகளை மேற்கொண்டு வருகின்றார்கள். அது பற்றிய மேலதிக தகவல்களை தற்போது பார்ப்போம். இன்ஷா அல்லாஹ் எங்களுக்கு இந்த மாதிரி இதுகளை இன்ஷா அல்லாஹ் காப்பாற்றணும். இப்படி ஓடி இன்ஷா அல்லாஹ் மதீனாவில் காப்பாற்ற சுஜூதில் சஜதால எங்களை ரூஹ் எடுக்கணும். யார் யார் දන්නවා அந்த பாக்கியம் கிடைக்கும். හිමින් ගන්න නැත්නම් පැටලේ. රයිට් එතන හෙඩ් එකේ මේ හරි මේ පැත්තේ නේ. හරි ඕකේ ඕකේ හරි හරි. ඔව් කොන්ජරි මේ දැන් 6 දෙනෙක් ඕනේ මෙතනට. මේ මල්ලි පොඩි අයලා උදව් කරනවා දැන් ඔය කීය 1 2 3 තව 3 දෙනෙක් එන්න ඕන මේ තට්ටුව කොක්ක අල්ලන්න ඕන. රයිට්. මේ තව දෙන්නෙක් එන්න ඕන මේ කොක්ක විතරක් අල්ලන්න. නේද? මේ තව කෙනෙක් මල්ලි මේ පොඩ්ඩක් අරගෙන එන්නකො මේ දෙන්න. වෑන් එක ගන්න. වෑන් එකට ගන්න. මේ මෙතෙන්ට එක්කෙනෙක් එන්න. රයිට් ඒක එහෙම අරගෙන එන්න. රයිට්. හරි හරි. සර් සර් ඕකේ. හරි හරි. ආ රයිට් මට දෙන්න. Thank you. Right හොඳයි හොඳයි. පොලිස් මාජිරේට. අස්සලාමු අලයිකුම්. අයුබෝවන් වණක්කම්. මම හුසේන් බොල් කතා කරන්නේ. අද 9 වෙනිදා සවුන්දා දෙවෙනි මාස 2026. අර ඩෙඩ් බොඩියක් තියෙනවා ඒක ගන්න කියලා ආවා. අර රිස්වාන් කියලා අර පිච්චෙච්ච ෆ්ලෝටින් මාකට් එකේ පිච්ච බොඩි එක. ඉන්ෂාල්ලාහ් ප්‍රාර්ථනා කරන්න ඔය බොඩිය ගන්න කියලා දැන් ආවා හොස්පිටල් මොචරි එකට. හොස්පිටල් මොචරි එකට ආවා. Waalaikumsalam. Sir சரி கால் பண்ணாங்களே ஜனாசா வண்டிக்கு எடுக்கிறதுக்கு வெள்ளம் பிடி. வெள்ளம் பிடிக்கா? வெங்கட கொலன்னா. ஓஹோ. கொஞ்சம் நீங்கள் அந்த பத்தின பொடி ஒன்று இருக்குது அதை பார்த்துட்டு நான் வேன் வர இல்லையா? இன்னும் வரல வேன் வரல. பேசினோம் திடீர்னு சொல்லி சோம் இல்ல ஹாஸ்பிட்டல் இருக்கிறேன்னு இப்போ கால் பண்றேன். தாரு ஃபர்தானா? இல்ல இது பாய்மெண்ட் சொல்லி வெள்ளம் பிடி மெக்கட கொலன்னா. சரி சரி. பள்ளிக்கு முன்னுக்கு இருக்கிறேன். ඔව්. අර පිච්චිච්ච බොඩිය ඉස්සන්ට අර පිච්චිච්ච බොඩිය බලන්න කියලා ආව ඒක මේක තියෙන්නේ පිච්චිච්ච එක. දැන් කතා කරේ මම. ඒ පොලිස් ඔව් ඔව් අර පිච්චිච්ච එක කප්ප ගිනි ගත්ත එක ෆ්ලෝටි මම දැන් දන්නවා මම පක් කරලා එන්නේ. හරිද පොඩ්ඩක් බලන්න මම මෙතන නවත්තන්න. යා එත ගිය මාස 6 වෙනිදා මං ගෙනලා දැම්මා. අද 9 වෙනිදා දෙවෙනි මාස. එහෙනම් මම එතනට යන්නම් ආ. රයිට්. එන්නකෝ මම ෆලෝ කරන්න. ඒ පොලිස් මොචරේ තමයි ඇති අර පිච්චිච්ච බොඩි එක. අස්සලාමු අලයිකුම් අයුබෝවන් වණක්කම්. අද 9 වෙනිදා දෙවෙනි මාසය 2026 මේ මම දැන් මාළිගයකන්ද මැජිස්ට්‍රේට් මේක ආවා උසාවියට. රිස්වාන් කියලා ඩෙඩ් බොඩියක් තියෙනවා. ඒක දැන් හරියට දවස් 25කට වැඩි. 6 වෙනිදා මං තමයි ගත්තේ මේ කාලේ පිච්චිලා මේක මැරිච්ච එක දැන් කනත්තට දාලා තියෙනවලු. දැන් ගිය සුමානත් ආවා. ඉතින් අද ආවා මෝෂන් එකක් දාන්න කියලා. මෝෂන් එකක් දාලා ගන්න කියලා ආවා. මම හුසේන් බොල් රූපතාගේ සිතවතා මම ගත්ත සේවය. හලෝ මං දැන් ඔව් හුසේන් බොල්. මං දැන් මාලියකන්ද උසාවිය ගාව ඉන්නේ. ආ එන්නකෝ මෝෂන් එකක් දාන්න කියලා. ඔව් සමහරවිට හෙට දාන්න වෙයිද දන්නේ නෑ. ඔව්. එන්නකෝ බලමු නැත්නම් හෙට හරි දාමු. ඒ බොඩිය තියෙනවා පොලිස් මෝචරි. ආ රයිට්. ඔව් ඔව් 20000කට වැඩි අරන් තියෙනවා.. ඔව් ඔයා එනකොට නේ ඔබතුමත් හිටියා. ඔක්කොම හිටියා. මෙන්ටල් කේස් කෙනෙක් එක්ක මල සිරු. අයියෝ මල සිරු. මේ මගේ දැන් අලුත් ආ? එකක් තියෙන්නේ ගහ ගන්න ඕනේ. මේක තමයි මගේ නම් එක. ඔන්ලයින්. බොරැල්ලේ නේ ඉන්නේ. ඈ? බොරැල්ලේ නේ. ඔව් ඔව්. අලුත් කඩේ ඉන්නේ. අලුත් කඩේ ඉන්නේ. ඔව් අර පිස්සු මේ සල්ලි නැති අය එනවා, ඒගොල්ලන් උදව් කරනවා. ඔව් අපි පෙට්ටිත් දෙනවා නොමිලේ. ඈ? මිනි පෙට්ටිත් දෙනවා. ඔය තියෙන මිනි පෙට්ටි. අර පොඩි ළමයින්ට කරගන්න බැරි අයට දෙනවද? ඔව් ඔව් නොමිලේ දෙන්නේ. ඔක්කොම. කාඩ් එකක් තියෙනවද ළඟ? ඈ? කාඩ් එකක් තියෙනවද ළඟ? ඔව්. දෙන්නකෝ. ඒක හරි වටිනවා. අපිට අහිංසක මිනිස්සු කොච්චර හම්බ වෙනවද අපිට? ආ? අපිට අහිංසක මිනිස්සු කොච්චර හම්බ වෙනවද? ඔව්. මේක තමයි මේ කේස් එකට මේක තමයි පිච්චපු බොඩිය මේක. දැන්ද? ඔව් ඔව් මම දැන් දවස් 20ක් විතර එනවා. මේක ගන්න ආවේ මේ ඇපිල්ලක් දාන්න කියලා ආවා. මේක අපි වල්ලන්න යන්නේ. නෑ මුස්ලිම් නම් මුස්ලිම් විදියට, සිංහල නම් සිංහල විදියට. මේ පිච්චෙයිද? ඔව් මේක පිච්චිලා. ඔක්කොම මගේ ෆෝන් එක. මගේ ෆෝන් එක. ඔව්.